වසර 31ක තරම් කාලයක් කැලණිය ශ්‍රී ධර්මාලෝක විද්‍යාලයේ සුවහසක් දූ දරුවන්ට අධ්‍යාපනය ලබා දුන් ජයනන්දිනී ගුරුතුමිය විශ්‍රාම යාම නිමිත්තෙන් ප්‍රධාන උදෑසන රැස්වීමක් අද දින විද්‍යාලීය ක්‍රීඩාංගණ පරිසරයේදී පැවැත්විණි. මේ සඳහා විද්‍යාලයේ මහා සංඝරත්නයද විදුහල්පති විපුල කුලතුංග මැතිතුමන් ප්‍රමුඛ නියෝජ්‍ය විදුහල්පතිවරුන් සහ සහකාර විදුහල්පතිවරුන්ද විද්‍යාලයේ ගුරු භවතුන්ද සහභාගී විය. විද්‍යාලයේ කලා අංශය භාර අංශ ප්‍රධාන ශාන්ත පතිරණ ගුරුතුමන් විසින් පිළිගැනීමේ කතාව සිදු කළ අතර අනතුරුව විද්‍යාලයේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් විසින් ජයනන්දිනී ගුරුතුමියට උපහාර පුද කළ අතර විද්‍යාලයේ විදුහල්පතිතුමන්ද විද්‍යාලය නියෝජනය කරමින් ජයනන්දිනී ගුරුතුමියට උපහාර තිළිණයක් පුද කරන ලදී. ඊට අමතරව කලා අංශයේ සහෝදර සහෝදරියන්ගේ ගායනාංගයකින්ද උත්සවය වර්ණවත් විය. වසර ගණනක් දම්ලෝ දූ පුතුන්ගේ නෙන පෑදූ ජයනන්දිනී ගුරුතුමියනි, ඔබට සුවබර විශ්‍රාම දිවියක් වේවා.